එරෝබික් එක්සර්සයිසස් කියලා තියෙනවා ස්වායු ව්‍යායාම. ඒ කියන්නේ මනසට හුඟක් ඔක්සිජන් ලබා ගන්න ව්‍යායාම. දෙක තියෙනවා මේ මාංශ පේශීන් වර්ධනයට අදාළ ව්‍යායාම. ඒ මාංශ පේශීන් වර්ධනයම නෙවෙයි. ඒකේ පුදුම රහස් තියෙනවා. මේ දෙකම එකතු කරගන්න ඕන. ස්ට්‍රෙන්ත්නින් එක්සර්සයිස් ඇන්ඩ් ඒරෝබික්. මේ එකක් එකකට වැඩිය හොඳයි කියන්න බෑ. දෙකම. දැන් ඔබ ජිම් එකට ගියොත් ජිම් එකේ ස්ට්‍රෙන්ත්නින් එක්සර්සයිසස් කරොත් ට්‍රෙඩ්මිල් එකටත් යන්න. ඔබ හිතන්න එපා ඒක පොඩි දෙයක් කියලා. ඒ ස්වායු ඔක්සිජන්. කොහාටද මේ ඔක්සිජන් යන්නේ? ඔව්. මොනවද ව්‍යායාම? මේ තියෙන්නේ නොමිලේම කරන්න පුළුවන් දේ ඕන නොමිලේම කරන්න පුළුවන්. කවුරුවත් මේක හිතන්නේ නෑ කොච්චර වැදගත්ද කියලා. හරි. මේ තියෙන්නේ ස්ට්‍රෙන්ත්නින් එක්සර්සයිසස්. ඔයාට ඕන දෙයක් තෝරගන්න. මේ මං පෙන්නන ඒවා ගන්න එපා. මොකද්ද පළවෙනිම වැදගත්ම දේ වෙන්නේ? ඉතාමත්ම වැදගත් වෙනවා ඔබ ව්‍යායාමයක් කරාම විශේෂයෙන්ම ඒරෝබික් මෙන්න මේ මයිටොකොන්ඩ්‍රියා අපේ සෛල ට්‍රිලියන්ස් ගාණක් තියෙනවා. මේ සෛලයක් ඇතුලේ තියෙනවා මයිටොකොන්ඩ්‍රියා කියලා කොටසක්. ඒකෙන් තමයි අපිට ශක්තිය ලැබෙන්නේ. ඔක්සිජන් ආහාර දැවිලා ශක්තිය ලැබෙන්නේ. මේව සේරම ප්‍රාණවත් බවට පත් වෙනවා. ඔබ වයසට යන වේගය අඩු වෙනවා.